ෆෝන් එකත් එක්ක PC එකත් එක්ක නිතරම වැඩ කරන ඔයාලට මට දෙන්න පුළුවන් හොඳම රෙකමෙන්ඩේෂන් එක තමයි මේක. කලින් ගොඩක් අය මේක ගැන හමු නිසා මං ඔයාලට පොඩි ගිෆ්ට් එකකුත් අරගෙන ආවා. ඒකත් වීඩියෝ එකේ අවසානයේදී මං ඔයාලට දෙන්නම්. මේ වෙද්දි සති කිහිපයක්ම වගේ මං මේ බ්ලූ කට් ග්ලාසස් දාගෙන තමයි වැඩ කරේ. මුලදි පොඩි වෙනසක් වගේ දැනුණට PC එකේ වැඩක් කරන්න ගියාම දැන් නැතුවම බැරි ප්‍රොඩක්ට් එකක් වෙලා තියෙන්නේ මේක. ඒ තරමට කම්ෆර්ටබල්. මේ බ්ලූ කට් ග්ලාසස් දෙක දාලා ස්ක්‍රීන් එක දිහා බලාගෙන එක දිගටම වැඩ කරද්දි කලින් දැනුණ ඇස් වෙහෙසෙන එකයි ඇස් රිදෙන එකයි දැන් නම් නැතිම තරම්. කලින් ගොඩක් අය අහලා තිබ්බ අයි චෙක් අප් එකක් කරන්න නැතුව මේ ප්‍රොඩක්ට් එක ගන්න පුළුවන්ද කියලා. ඔව්, ඇත්තටම මේක අයි ප්‍රොටෙක්ෂන් එකක්. ඒ කියන්නේ කම්පියුටර් ස්ක්‍රීන් වලින් UV කිරණෙන් ඔයාලගේ ඇස් වලට එන්න පුළුවන් ඩැමේජ් එක අවම කරන එක තමයි මේ ග්ලාසස් දෙකෙන් කරන්නේ. ඒ වගේම ඇස් වල මොන හරි ගැටලු තියෙන කෙනෙක්ට නම් අයි චෙක් අප් එකක් කරගෙනම ඔයාගේ ඇස් වලට හරියනම ලෙන්සස් දාලා මේ ග්ලාසස් දෙක හදාගන්න පුළුවන්. ප්‍රයිසස් ගැන කතා කරොත් සිලෝන් අයිවෙයාර් මෙයාලගේ සයිට් එකට ගියාම රුපියල් 4500 ඉඳලම බ්ලූ කට් ග්ලාසස් බයි කරන්න පුළුවන්. දැන් මම කියන්නම් වීඩියෝ එකේ මුලින්ම ඔයාලට දෙනවා කිව්ව ගිෆ්ට් එක මොකද්ද කියලා. අද ඉඳලා සතියක් යනකම් සිලෝන් අයිවෙයාර් එකෙන් ඔයාලා බයි කරන ඕනම ග්ලාසස් එකකට 15%ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. මේකට කරන්න තියෙන්නේ ඔයාලා ඔන්ලයින් ඕඩර් කරත් ෂොප් එකට ගිහිල්ලා ගත්තත් මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරන එක විතරයි. එහෙනම් මතක තියාගන්න මේ ඔෆර් එක තියෙන්නේ හරියටම සතියක් විතරයි.